ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම විදිහේ ක්‍රිස්පි වඩේ එකක්. මේක හදන්න අපිට ඕන කරන්නේ රටලුණු ගෙඩියක්. ඉතින් හැමදාම බත් එක්ක අපි කන්නේ කට්ලට්නේ. ඒ කට්ලට් එක වෙනුවට ඔයාලට මේක දෙන්න පුළුවන්. ඉතින් මේ වගේ වෙනසකින් බත් එකට ලොකු රසයක් එකතු කරගන්න පුළුවන්. මේ ලුණු වඩේ එක හරිම ක්‍රිස්පි, හරිම රසයි, වෙනස්ම විදිහේ ස්නැක් එකක්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මම දැන් මුලින්ම මේ බෝල් එකට එකතු කරනවා රටලුණු. මෙතන තියෙනවා රටලුණු ලොකුම ගෙඩියක්. එහෙම නැත්නම් ඔයාලට සාමාන්‍ය ප්‍රමාණයේ ගෙඩි දෙකක් ගන්න පුළුවන්. ඒව මේ වගේ හීනියටම ලියා ගන්න. ඒකටම මම එකතු කරනවා අමු මිරිස් කරල් දෙකක්, කරපිංච ඉත්තක්. ඒ ටික හොඳට චොප් කරලා ගන්න. මිරිස් කුඩු තේ හැන්දක්, ලුණු කුඩු රස අණුව, කෑලි මිරිස් තේ හැඳි එකයි, තෙල් තේ හැන්දයි, හාල් පිටි කෝප භාගයයි. දැන් මේ ටික ඔක්කොම හොඳට අතින් නනලා කවලම් කරන්න. ඊළඟට අපිට පුළුවන් අවශ්‍ය තරමට වතුර දාලා ඩෝ එකක් වගේ හදාගන්න. මේක අතේ ඇලෙන්නේ නැති ඩෝ එකක් වෙන්න ඕන. මම දැන් මේක වෙන් කරනවා කොටස් 12කට. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ විදිහට වඩේකේ හැඩය හදා ගන්න. මේ වඩේ වදිනකොට තෙල් එක හොඳටම රත් වෙලා තියෙන්න ඕන. හොඳටම රත් වෙච්ච තෙල් එකට දාලා බැද ගන්න. නිතරම හරව රන්වන් පාටට එනතුරු බැද ගන්න. මෙන්න මේ වගේ ලස්සන පාටට ආවම ඔයාලට පුළුවන් හොඳට තෙල් බේරලා එළියට ගන්න. අපි දැන් එකක් කඩලා බලමු ඇතුළේ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ හරිම ක්‍රිස්පි වඩේ එකක්. හරිම රසයි, හරිම ඉක්මනට හදා ගන්නත් පුළුවන්. ඉතින් හැමදාම වඩේ කට්ලට් හදනවට වැඩිය ඔයාලට පුළුවන් මේ වගේ වෙනස්ම රස අත්දැකීමක් ලබන්න.
ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් ඒව පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.